අයුබෝවන් දුෂානීස් ඩයරි YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. අද අපි ගොඩක් රසවත් පොල්කිරි කැරමල් පුඩින් එකක් හදමු. මේ පුඩින් එක හදාගන්න කිරි පිටි, fresh milk අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ගෙදර තියෙන දේවල් වලින් ඔයාලට රසවත්ව හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ රසම රස පුඩින් එක හදන්නේ කොහොමද? ඒකට අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. මේ පුඩින් එක හදාගන්න මම අරගෙන තියෙනවා පොඩි ටින් කිරි ටින් එකක්. ඒ කියන්නේ condensed milk gram 395යි. ඒ වගේම උකු පොල් කිරි මිලිලීටර් 500යි. ඒ කියන්නේ මේ ටින් කිරි ටින් එකමාරක් පොල් කිරි අවශ්‍ය වෙනවා. බිත්තර 4යි. ඒ වගේම වැනිලා තේ හැඳි 2යි. හොඳින් කුඩු කරගත්ත කරදම මුංගු 4ක් අවශ්‍ය වෙනවා. ඊළඟට කැරමල් එක සඳහා අපිට අවශ්‍ය වෙනවා සීනි ග්‍රෑම් 100ක්. ඒ කියන්නේ හරියටම කෝප්ප භාගයයි. උණු වතුර මේස හැඳි 2යි. අපි මුලින්ම sugar කැරමල් එක හදාගමු. මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන අපි ඒකට සීනි ටික දාගන්නවා. ඊළඟට ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගෙන සීනි ටික කැරමල් කරගන්නවා. මේ වෙලාවේදී අපි හැන්ද පාවිච්චි කරන්නේ නැහැ. මේ වගේ පෑන් එක උස්සලා කරකවමින් තමයි කැරමල් එක හදාගන්නේ. මෙන්න මේ වගේ ලස්සන පාටට සීනි ටික කැරමල් වුණාම අපි ලිපේ ගින්දර හොඳටම අඩු කරගන්නවා. sugar කැරමල් එක මෙන්න මේ වගේ ලස්සන දුඹුරු පාටක් වුණාම අපි මේකට උණු වතුර මේස හැඳි 2 දාගන්නවා. ඊළඟට හොඳට මේ වගේ මිශ්‍ර කරගන්න. ලිපේ ගින්දර ඔයාලා හොඳටම අඩුවෙන් තියාගන්න ඕනි. ඊළඟට අපි එකතු කරගත්ත උණු වතුර වල sugar කැරමල් එක හොඳින් දිය වෙනකන් තවත් විනාඩියක් පමණ මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. මෙන්න මේ වගේ හොඳින් පෙන දාලා sugar කැරමල් එක වතුර එකේ දිය වුණාම අපි මේක ලිපෙන් ඉවත් කරගන්නවා. ඊළඟට අපි මේක පුඩින් එක හදන භාජනයට දාගන්නවා. මේ විදිහට කැරමල් එක භාජනයට දාගෙන භාජනයේ වටේටම මේ වගේ විසිරෙන්න භාජනය මෙන්න මේ විදිහට කරකවනවා. මේ විදිහට කැරමල් එක භාජනයට දාගෙන කැරමල් එක හොඳින් සෙට් වෙලා හොඳටම නිවෙනකම් පැත්තකින් තියාගන්නවා. ඒ අතරතුර අපිට පුළුවන් කිරි මිශ්‍රණය හදාගන්න. අපි දැන් බිත්තර ටික බීට් කරගමු. මම ගත්ත බිත්තර 4 මේ වගේ බෝල් එකකට දාගත්තා. ඊළඟට අපි මේ ටික හොඳට පෙනෙනකම් බීට් කරගන්න ඕනි. මෙන්න මේ වගේ හොඳට පෙනෙනකම් බීට් කරගන්න. ඊළඟට අපි මේකට ටින් කිරි ටින් එක දාගන්නවා. ටින් එක ඇතුලේ තියෙන ප්‍රමාණයත් හොඳට මේ වගේ හැන්දකින් අරගන්න. ඊළඟට අපි මේ ටින් එකෙන්ම මැනලා පොල් කිරි ටින් එකමාරක් දාගන්නවා. ඒ කියන්නේ මිලිලීටර් 500ක්. ඔයාලා පොල් කිරි ගද්දී උකු පොල් කිරි අරගන්න. මේකටම මම හොඳින් කුඩු කරගත්ත කරදමුංගු කුඩු ටිකක් දාගන්නවා. වැනිලා තේ හැඳි 2කුත් දාගන්නවා. දැන් මේ හැමදේම හොඳට මිශ්‍ර කරගන්න ඕනි. ටින් කිරි එක හොඳට පොල් කිරි වල දිය වෙනකම් මේ වගේ හොඳට මිශ්‍ර කරගන්න. අපි දැන් පුඩින් එකට අවශ්‍ය කිරි මිශ්‍රණය හදාගෙන ඉවරයි. ඒ වගේම ඉස්සෙල්ලා නිවෙන්න තියාගත්ත කැරමල් එක හොඳින් නිවිලා භාජනයේ සෙට් වෙලා තියෙන්නේ. ඊළඟට අපි මේ කිරි මිශ්‍රණය භාජනයට හොඳින් පෙරා ගන්නවා. මේ විදිහට දාගත්ත පුඩින් එක අපිට පුළුවන් දැන් ස්ටීම් කරන්න. එහෙමත් නැත්නම් බේක් කරගන්න. මේක ඔයාලා ස්ටීම් කරනවා නම් මෙන්න මේ වගේ හොඳට ෆොයිල් එකකින් කවර් කරලා පැය එකයි කාලා හොඳට ස්ටීම් කරගන්න. මම ඔයාලට දැන් මේක බේක් කරන විදියත් පෙන්වන්නම්. මේ වගේ අපේ පුඩින් එක තියෙන පෑන් එකට වඩා ටිකක් ලොකු ට්‍රේ එකක් අරගෙන අපේ පුඩින් එක තියෙන භාජනය ඒක ඇතුලෙන් තියාගන්නවා. ඊළඟට නටන උණු වතුර අඟලක් වගේ උස්සට දාගන්නවා. ඊළඟට අපි මේක oven එකේ මැද රැක් එකට දාලා සෙල්සියස් අංශක 180 විනාඩි 45ක් පැයක් 4 කාලයක් හොඳට බේක් කරගන්න ඕනි. මේ විදිහට oven එකේ බේක් කරගද්දි පුඩින් එක වහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මේ තියෙන්නේ අපි බේක් කරගත්ත පුඩින් එක. මේක බේක් වෙන්න හරියටම පැයක් ගත වුණා. දැන් අපි කොක්ටේල් ස්ටික් එකක් ගහලා බලමු මේක හොඳින් බේක් වෙලාද කියලා. කොක්ටේල් ස්ටික් එක මෙන්න මේ වගේ හොඳින් පිරිසිදු වෙනවා නම් ඒ කියන්නේ මේක හොඳින් බේක් වෙලා. දැන් ඔයාලා කැමති නම් මේක හොඳින් නිවුණාට පස්සේ රස බලන්න පුළුවන්. ඒ වුණාට මේ පුඩින් එක කූල් වුණාම ගොඩාක් රසවත්. ඒ වගේම තමයි අපිට ලස්සනට පුඩින් එක පිඟානකට අනිත් පැත්ත හරව ගන්නත් පුළුවන්. ඒක නිසා මම මේක හොඳින් කවර් කරලා තවත් පැයක් ශීතකරණයේ සාමාන්‍ය කොටසේ තියාගන්නවා.
දැන් මේ තියෙන්නේ අපි ශීතකරණයේ තියලා අරගත්ත පුඩින් එක. ඊළඟට මම මේ වගේ පිහියක් අරගෙන පුඩින් එක වටේටම බුරුල් කරගන්නවා. දැන් අපිට පුළුවන් මේක පිඟානකට අනිත් පැත්ත හරව ගන්න. මේ වගේ බේකින් පෑන් එක උඩින් පිඟානක් තියලා අපි පරිස්සමට පුඩින් එක අනිත් පැත්ත හරවනවා. පුඩින් එක ශීතකරණයේ දාලා හොඳින් සෙට් කරගත්තාම පුඩින් එක කැඩෙන්නේ නැතුව ලස්සනට අපිට අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස පොල් කිරි කැරමල් පුඩින් එක. මේ පුඩින් එක ගොඩාක් කිරි රසයි. ඒ වගේම හරිම මෘදුයි. ඉතින් මං හිතනවා ඔයාලත් මේ රසම රස පුඩින් එක හදලා පවුලයත් එක්ක රස විඳී කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම දුෂානිස් පැහැරි YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.